ආයුබෝවන් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අපි ගත කරපු එක දවසක අපි ගියපු තැන් ගැන ඔයගොල්ලන්ට ලස්සන වීඩියෝ එකක් ගෙනල්ලා තිනවා. රැඳිලා ඉන්න එහෙනම් අපිත් එක්ක මොනවාද තැන් කියලා දැනගන්න. අපි අද යනවා දියැලි 3ක් බලන්න. අපි ගමන පටන් ගන්නේ සබරගම ප්‍රොවින්ස් එකේ ඉඳලා. අපි යන්නේ ඌව ප්‍රොවින්ස් එකට. මේ තියෙන්නේ ඌව සහ සබරගම ප්‍රොවින්ස් එක වෙන වෙන බෝඩර් එක. It's not a game, it's a rich thing. ඒ වගේම ඔයගොල්ලන්ට දැන් මෙතන දැක ගන්න පුළුවන් කළුපහන ප්‍රදේශයේ තියෙන ඩබල් බ්‍රිජ් එක. රයිට් අපි ප්‍රධාන පාරෙන් දැන් අතුරු පාරකට හැරෙනවා. මේ හරියට කියන්නේ කළුපහන මන්සන්දිය කියලා. ඉතින් මෙතනින් වම් පැත්තට තියෙන පාරේ අපි දැන් ගමන් කරනවා. ඒ පාර අබලන් තත්ත්වයේ තමයි තියෙන්නේ. මුල් කිලෝමීටර් කිහිපය පමණයි හොඳින් තියෙන්නේ. හරිම ලස්සන සුන්දර මාර්ගයක් දෙපස තියෙන්නේ. මේ පාර ඔයගොල්ලෝ කවුරුත් දන්න ඩෙවිල් ස්ටෙයාකේස් වලට යන පාර. එහෙම නැත්නම් මේ පාර හඳුන්වන්නේ කළුපහන සිට ඔහිය දක්වා යන ප්‍රධාන මාර්ගය ලෙස. ඇතර මේක ප්‍රධාන මාර්ගයක් කිව්වට මේක අබලන් මාර්ගයක් විදිහට තමයි තියෙන්නේ. කළුපහන ඉඳලා කිලෝමීටර් 6ක් විතර යනකොට අපිට අපේ පළවෙනි දියැල්ල නැත්නම් ලංකාවේ උසම දියැල්ල බඹරකන්ද දියැල්ල අහු වෙනවා. ඉන්පසු ඔහිය දක්වාම මාර්ගය ඉතාමත් අබලන් තත්ත්වයේ තමයි තියෙන්නේ. ඒ වගේම බයික් සැර වෙන වාහනවලට කිසිසේත්ම ගමන් කිරීමට අපහසුයි. 4 wheel වාහනයක් නම් ප්‍රශ්නයක් නැහැ. ඒවට යන්න පුළුවන්. නමුත් වෙනත් වාහන නම් යන්න අපහසුයි. අපි අපේ පළවෙනි දියැල්ල බලන්න ඇවිල්ලා තියෙන්නේ. මේ තියෙන්නේ ලංකාවේ උසම දියැල්ල ලෙස හඳුන්වන බඹරකන්ද දියැල්ල. හැබැයි මේ දවස්වල නම් වතුර චුට්ටක් අඩුයි. දිගටම පැවිල්ල නිසා වතුර සිඳී ගිහිල්ලා තියෙන ජල මූලාශ්‍ර වලින්. දියැල්ලට ප්‍රවේශ වෙන මාර්ගය තමයි මේ තියෙන්නේ. මෙතනදී ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා ටිකට් එකක් ලබා ගැනීමට. නඩත්තු කටයුතු සඳහා මෙම ස්ථානයෙන් ටිකට් එකක් අය කරනු ලබනවා. ඉතින් ටිකට් එකට සරලන විදිහට ඒගොල්ලෝ සර්විස් එක දෙනවා කියලා මම විශ්වාස කරනවා. හරිම ලස්සනයි. හරිම ක්ලීන් එන්වයරන්මන්ට් එකක් තමයි මෙතන තියෙන්නේ. ඉස්සරහට ගිහලා බලමු. ටිකට් ගන්න ස්ථානයේ සිට දියැල්ල වෙත අපිට පයින් යන්න වෙනවා ටිකක් දුර. ඒ වුණාට ඒ පාර හරිම ලස්සනයි. ස්වභාවික පරිසරයෙන් ගස් කොළන් වලින් වටලා තියෙන හරිම ලස්සනයි. මාර සිසිලසක් තියෙන මේ ගස් යට. යමු ඉස්සරහට.
not a game, it's a rich thing. රයිට් මෙන්න තියෙනවා ලංකාවේ උසම දියඇල්ල බඹරකන්ද දියඇල්ල ජලය නම් සැලකිය යුතු ලෙස අඩු වෙලා තියෙන්නේ හැබැයි සුන්දරත්වය නම් කිසිසේත්ම අඩුවක් වෙලා නැහැ අපි ගිය නිවාඩු දවසක ක්‍රවුඩ් එක ටිකක් හිටියා මෙතන ඔයාලට සේෆ්ලි නාන්න පුළුවන් නමුත් කල්පනාකාරී විය යුතුයි මේ වගේ තැනකදී නානකොට අපි බඹරකන්ද දියඇල්ල ගාව ටික වෙලාවක් ඉඳලා සුන්දරත්වයෙන් ඉඳලා අපි යනවා ඊළඟ දියඇල්ල හොයාගෙන ඒකත් තරමක් දුෂ්කර මාර්ගයක් නමුත් හරිම සුන්දරයි පරිස්සමෙන් යන්න පුළුවන් අපි බලමු ඉස්සරහට ගිහිල්ලා මොකක්ද මේ දියඇල්ල කියලා බලමු මේ පරිසරයේ සම්පූර්ණම ෆයිනස් කැලයක් මැදින් තමයි තියෙන්නේ වැසි කාලයේදී නම් මේ මාර්ගය ලිස්සන සුළු විතරමක් ඒ නිසා කල්පනාකාරී විය යුතුයි දැන් අපි ආවා view point එකකට එතනට පේනවා වංගෙඩිගල කන්ද ඒ වගේම අපි ආපු මාර්ගය ඒ වගේ ලස්සන environment එකක් තියෙන view point එකක් තමයි මේක බැලු තැන කොළ පාට ගස් තමයි තියෙන්නේ හරිම සුන්දරයි අපි දැන් කෙමෙන් ලං වෙන්නේ ඊළඟ දියඇල්ල වෙත. මේ ෆයිනස් කැලේ මැදින් ඇවිල්ලා ආයමත් ඕපන් ඒරියා එකකට තමයි එන්නේ. තරමක් අවුව තිබුණත් ඒ අවුව අපිට බාධාක් වුණේ නැහැ. මොකද හොඳ සුළං පාරක් හවාගෙන යනවා. ඉතින් මහන්සියක් දැනුනේ නැති තරම් මේ ගමනේ. ඔයගොල්ලන්ට දැන් මෙතන පේනවා මම මේ කැමරා එක හරවන පැත්තේ කෙලින්ම තියෙන කඳු මුදුන තමයි වංගෙඩිගල කඳු මුදුන. එතකොට එතන කැම්පින් සයිට් එකක් විදිහට එතන ගොඩක් අය එනවා. ඇවිල්ලා එතන කැම්ප් කරනවා. හරිම ලස්සනයි. ලොකු view එකක් තියෙන සුන්දර ස්ථානයක් තමයි වංගෙඩිගල කියන්නේ. ඒ අත්දැකීමත් ගන්න පැමිණෙන්න කියලා හැමෝටම මතක් කරනවා. දැන් අපි පැමිණලා තියෙන්නේ ඊළඟ දියඇල්ලේ අභියසට. නමුත් ඔයාලට පේනවා මේ පරිසරය යම් හේකින් ගිනි තියලා හෝ ගිනි අරගෙන කෙසේ වෙතත් ඒ සම්පූර්ණ පරිසරය විනාශ වෙලා තියෙන්නේ. දින කිහිපයකට අපි එන්න දින කිහිපයකට පෙර තමයි මම හිතන්නේ ගිනි අරන් තියෙන්නේ. නමුත් ආයමත් ඒ පරිසරයේ ගස්වැල් දල්ලාගෙන යන විදිහක් තමයි අපිට පේන්න තිබුණේ. කෙසේ හෝ මිනිස් ක්‍රියාකාරකම මගින් වුණා නම් ඉතින් ඒක කියන සැලකිලිමත් විය යුතුයි. මේ එන හැමෝම මේ පරිසරයට ආදරය කරන්න ඕනේ, පරිසරය රැක ගන්න ඕනේ. මතකයේ පමණක් රැගෙන යාමට කාරුණික වෙන්න ඕනේ.
මෙතන පහලින් ඔයාලට පේනවා පොඩි දිය ඇල්ලක්. මෙතන අපිට හඳුන්වන්න පුළුවන් දිය ඇලි දෙකක එකතුවක්. ඒ කියන්නේ දෙපැත්තේ තියෙන සානුවෙන් ගලාගෙන යන ජලය එකතු වෙන ස්ථානයක් තමයි මෙතන. රයිට්. අපි ආවා අපේ ඊළඟ දිය ඇල්ල වෙත. ඒ තමයි ඔයගොල්ලෝ දන්න ලංකා ඇල්ල. ඌව පළාතේ තියෙන ලංකා ඇල්ල කියන දිය ඇල්ල තමයි මේ තියෙන්නේ. අපි එතනට එනකොටත් ක්‍රවුඩ් එක ටිකක් හිටියා. ඒ නිසා අපිට වැඩි වෙලාවක් එතන රැඳෙන්න ඕනේ නැහැ. අපි ඒ ස්ථානයට සමුදීලා ආවා අපේ තුන්වෙනි දිය ඇල්ල බලන්න. ඒ තමයි සුරතලි ඇල්ල. ඒකත් මනරම් ස්ථානයක්. ඒක නම් වතුර ටිකක් තියෙනවා. ඒ වගේ මෙතනත් ක්‍රවුඩ් එක ඉන්නවා. සුන්දර ස්ථානයක් සුරතලි ඇල්ල. බදුල්ල කොළඹ ප්‍රධාන මාර්ගයේ තමයි මේක තියෙන්නේ. හරිම ලස්සනයි. හරිම ලස්සන ස්ථානයක්. ඒ වගේම අන්තිමට අපි ආවා අපේ දවසේ අවසාන නැරඹුම් ස්ථානය තමයි සමනල වැව ඩෑම් එක. මේ තියෙන්නේ සමනල වැව ඩෑම් එක. ඔයාලට පේනවා සමනල වැව ලීක් එකෙන් වතුර එන ස්ථානය. මේ තියෙන්නේ ඒ එකතු වෙන ජලය. ඉතින් මෙන්න මේ විදිහට අපි තවත් සුන්දර දවසක් සුන්දර ගමනක් නිමාවට පත් කරනවා. මම හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක රස විඳින්න ඇති. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ජය වේවා.